හෙලෝ කොහොමද? ඔන්න අපි මේ වීඩියෝ එකකින් බලමු how many සහ how much නිවැරදිව භාවිතා කරන විදිය. many සහ much වල ඩිෆරන්ස් එක මොකක්ද? many සහ much කියන වචන දෙකේ තේරුම ගොඩක් කියන එක. එතකොට මේක වෙනස් වෙන්නේ countableද uncountableද කියන එක මතයි. ඒ කියන්නේ ගණන් කළ හැකිද ගණන් කළ නොහැකිද කියන එක මතයි. අපි එහෙනම් මුලින්ම how many භාවිතා කරන විදිය බලමු. how many අපි යොදාගන්නේ countable plural noun එකක් සමගයි. ඒ කියන්නේ ගණන් කළ හැකි බහුවචන නාම පදයක් එක්කයි. අපි උදාහරණ කිහිපයක් බලමු. number 1. ඔයා කේක් කෑලි කීයක් කෑවද? ඔයා කෑවද? Did you eat? How many pieces of cake did you eat? ඔයා කේක් කෑලි කීයක් කෑවද? number 2. ඉස්කෝලේ ළමයි කී දෙනෙක් ඉන්නවද? ළමයිට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ children. How many children are there in this school? How many children are there in this school? number 3. ඔයා සතු දීපල කීයක් තියෙනවද? ඔයා සතු දීපල කීයක් තියෙනවද? දීපල වලට අපි properties කියනවා. අයිති සතුයි කියන own යොදා ගන්නවා. How many properties do you own? How many properties do you own? number 4. පෙබරවාරි මාසයේ දින කීයක් තියෙනවද? පෙබරවාරි මාසයේ දින කීයක් තියෙනවද? How many days are there in February? How many days are there in February? number 5. ඔයාට සහෝදර සහෝදරියන් කී දෙනෙක් ඉන්නවද? ඔයාට සහෝදර සහෝදරියන් කී දෙනෙක් ඉන්නවද? සහෝදර සහෝදරියන්ට අපි ඉංග්‍රීසි වලින් siblings කියනවා. ඔයාට ඉන්නවද? Do you have? කීයක් ඉන්නවද? How many siblings do you have? How many siblings do you have? number 6. මේසි උඩ පොත් කීයක් තියෙනවද? මේසි උඩ පොත් කීයක් තියෙනවද? මේසි උඩ on the table. How many books are there on the table? How many books are there on the table? number 7. ලෝකයේ රටවල් කීයක් තියෙනවද? ලෝකයේ රටවල් කීයක් තියෙනවද? ලෝකයේ in the world. රටවල් වලට අපි countries කියනවා. How many countries are there in the world? How many countries are there in the world? හරි අපි එහෙනම් ඊළඟට බලමු how much කොහොමද භාවිතා කරන්නේ කියලා. how much අපි යොදාගන්නේ uncountable noun සමගයි. ඒ කියන්නේ ගණන් කළ නොහැකි නාම පද එක්කයි. how many යොදාගන්නේ countable noun එක්ක. how much යොදාගන්නේ uncountable noun එක්ක. ඒ වගේම uncountable noun එකක් හැම වෙලේම singularයි. sentences හදනකොට uncountable noun එකක් අපි හැම වෙලේම ඒක වචනයක් විදියට තමයි සැලකන්නේ. uncountable noun වලට උදාහරණ තමයි example තමයි milk, water, sugar, hair. ඒ වගේම මතක තියාගන්න සමහරක් වෙලාවට අපිට මොනා හරි දෙයක price එක, cost එක දැනගන්න ඕනේ නම් how much එක singular හරි plural හරි noun එකක් ඒ කියන්නේ ඒක වචන හරි බහුවචන හරි නාම පදයක් යොදා ගන්න පුළුවන්. හරි අපි එහෙනම් උදාහරණ කිහිපයක් අරගෙන how much භාවිතා කරන විදිය බලමු. number 1. ලිඳේ කොච්චර වතුර තියෙනවද? ලිඳට අපි ඉංග්‍රීසි වලින් well කියනවා. මම ඔයාට කලින් කිව්වා මතක ඇති uncountable noun එකක් අපි සලකන්නේ singular noun එකක් විදිහටයි. ඉතින් අපි is යොදා ගන්නවා. How much water is there in the well? How much water is there in the well? number 2. බෝතලේ කිරි කොච්චර තියෙනවද? බෝතලේ කිරි කොච්චර තියෙනවද? How much milk is there in the bottle? How much milk is there in the bottle? number 3. අපිට කොච්චර කාලයක් ඕනේද? අපිට ඕනේද? Do we need? How much time do we need?
How much time do we need? Number 4. බෝල් එකේ සුප් කොච්චර තියෙනවද? How much soup is in the bowl? How much soup is in the bowl? Number 5. පාරේ හිම කොච්චර තියෙනවද? පාරේ හිම කොච්චර තියෙනවද? පාරේ කියන්න අපි in the road. හිම වලට අපි snow කියනවා. How much snow is there in the road? How much snow is there in the road? Number 6. මේ washing machine එක කීයක් වෙනවද? අපි මොනා හරි දෙක price එක cost එක දැනගන්න ප්‍රශ්නයක් අහනවා නම් අපි එතනදී how much යොදා ගන්නවා. How much is this washing machine? How much is this washing machine? Number 7. මේ blouse කීයද? මේ blouse කීයද? මෙතන noun එක plural. බහුවචන නාමපදයක් තියෙන්නේ. එතකොට අපි තමයි යොදා ගන්නෙ. එතකොට how much are these blouses? How much are these blouses? සරලව මතක තියාගන්න ඕන දේ තමයි how many how much වලදී how many යොදාගන්නේ countable noun එක්ක. how much යොදාගන්නේ uncountable noun එක්ක. ඉතින් ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් like කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න, ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. how many how much යොදලා ඔයා පල්ලෙහෙන් වාක්‍ය comment කරන්න. ඉතින් මේ වගේ තව වීඩියෝ එකකින් අපි ආයෙත් දවසක හම්බ වෙමු.